කොහොමද යාළුවනේ? මං හිතනවා හොඳින් ඇති කියලා ඔයාලා. අපි අද සංචාරය කරේ උතුරු කරේ කෙරවලක තියෙන පන්සලකට, බෞද්ධ පන්සලකට. මේකට කියන්නේ තිස්ස විහාරය කියලා. මේක දන්නවනේ ගොඩක් වර්තමානයේ එක එක දේවල් වල තුඩු දුන් පන්සලක් මේක. මොනවා වුණත් ඉතින් මේක අපේ පෞරාණික බෞද්ධ පන්සලක්නේ. අද අපි ආයේ සංචාරය කරන්න මේ පන්සලට. පන්සලට ආවම දැනෙන එකම එක හැඟීම තමයි අර හවසට දැනෙන අර එන පාළු ගතිය. ඒ කියන්නේ එනම එන පාළු හැඟීමක් දැනෙන්නේ. ඒක එන්නම ඕනි බලන්න, ඔයාලත් ඇවිල්ලා බලන්න කොහොමද කියලා. අනිවාර්යෙන් KKS එකට ආවොත් KKS එකෙන් පොඩ්ඩ දුරක් තියෙන්නේ. ඇවිල්ලා යන්න මේ පන්සලට. ඔව් යාළුවනේ, ඔයාලා තාමත් අපේ IKPS channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න. මං ඉස්සරහට මේ වගේ තවත් ලස්සන වීඩියෝ ගොඩක් ගේනවා. ස්තුතියි ඔයාලට.